අද වීඩියෝ එක කොහොමද අපි Photoshop වලින් ෆොටෝ එකක් බ්ලර් කරගන්නේ කියලා. You are now watch IC Academy Code YouTube channel. ඉතින් මේකට අපිට ඕන වෙනවා Photoshop අලුත් version එකක්. ඉතින් 2019ට වඩා උඩින් තියෙන version එකක්. ඉතින් ඊට පල්ලෙහා තියෙන version වලින් පුළුවන් නම් අනිවාර්යයෙන්ම අපිට comment කරන්න. මොකද මම දන්නේ නැහැ ඒක පුළුවන්ද කියලා. ඉතින් ඔයාලට පුළුවන් 2019ට උඩ තියෙන version එකක් download කරගන්න crack එකක් හෝ purchase කරලා ඔයාලට ඕන විදිහකට download කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ ඕන ෆොටෝ එකක් blur කරගන්න. ඔයාගේ ෆෝන් එකේ කැමරාව blur වෙන්නේ නැති වුණොත් ඔයාලට පුළුවන් මෙන්න මේ Photoshop වලින් blur කරගන්න පුංචි step දෙකක් විතර පාවිච්චි කරලා. ඉතින් අපිට මේක තමයි කලර් ග්‍රේඩ් කරගන්න ආකාරයත් ඒ වගේම අපි කොහොමද මේකට කැමරා රෝ ෆිල්ටර් එක ඇඩ් කරගන්නේ කියලා මම මේකෙන් කියලා දෙනවා. ඉතින් අපි දැන් කතා කරාවි ටක් ගාලා වීඩියෝ එකට. වීඩියෝ එක කලින් මතක් කරලා තාම channel එක subscribe කරලා නැත්නම් පළවෙනිට ඔයාලා subscribe button එක click කරලා දැන් අපිත් ඒක දෙන්න. හරි ඉතින් ඔයාලා මුලින්ම ඔයාගේ Photoshop interface එකට යන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට Photoshop open කරගන්නවා. ඉතින් අද අපි කොහොමද ෆොටෝ එක blur කරන්නේ කියලා ඉගෙන ගන්න යන්නේ. ඉතින් ඒකට මුලින්ම ඔයාගේ ෆොටෝ එක මෙතන drag and drop කරන්න ඕනේ. ඉතින් ඒකට මගේ desktop එකේ තියෙන ෆොටෝ එකක් මම මෙතන මෙහෙම ගෙනත් දානවා මේ create new එකෙන් තැන්ට. ඊට පස්සේ මේ ෆොටෝ එක එකට ඇඩ් කරගන්න ඕනේ අපි. ඉතින් ඔන්න ඔය විදිහේ ෆොටෝ එක දැන් ඇඩ් වුණා අපිට පේනවා. ඉතින් මේ ෆොටෝ එක ගොඩක් quality එකෙන් මදි ෆොටෝ එකක්. ඇත්තටම කිව්වොත් මේක normal කැමරාවකින් ගත්ත ෆොටෝ එකක් ඉඳලා. ඉතින් මම දැන් පොඩ්ඩක් ස්ක්‍රෝල් කරලා මේක resize කරගන්නවා. ඉතින් අපිට පුළුවන් දැන් මෙතනින් මේ ෆොටෝ එක resize කරගන්න. ඉතින් මම දැන් කරලා මේක delete කරගන්නවා. ඉතින් මම මෙතන window වලට ගිහිල්ලා අපේ layer palette එක ගන්න ඕනේ. ඊට පස්සේ මම මෙන්න මෙතනින් මේක මේ lock icon එක අයින් කරලා මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරලා යනවා මෙතන layer කියන තැනටයි නැත්නම් select කියන තැනටයි. ඉතින් ඔයාලා මෙතන layer කියන තැනට ඔයාගේ සමහරට තියෙන්න පුළුවන් මොකද පරණ version එකක් නා. ඉතින් නැත්තම් ඔයාලට මෙතන select කියන එක අනිවාර්යයෙන්ම ඇති ඔයාගේ Photoshop version එක. එතන ඇති මෙන්න මේ විදිහට පල්ලෙහාට යද්දී select කියන එකේ subject කියලා එකක්. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න ඕනේ. ඉතින් අපිට දැන් ඕනේ මෙන්න මේ ෆොටෝ එකේ සබ්ජෙක්ට් එක හරියට බෑග්ග්‍රවුන්ඩ් එක ගන්න. ඒ කියන්නේ මෙයා විතරක් හරියට සබ්ජෙක්ට් විතරක් ගන්න. ඉතින් මේක හරියට ආවෙ නැත්නම් අපිට තවත් ගොඩක් ක්‍රම තියෙනවා. ඉතින් මම මේක හරියට ඒත් කියලා දෙන්න. ඉතින් මෙන්න මේ විදිහට වඩ පුළුවන් දැන් බලන්න සබ්ජෙක්ට් එක මෙන්න මේ විදිහට හරියට අපිට බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක ඇවිල්ලා තිනවා. ඉතින් අපිට දැන් තියෙන්නේ මෙන්න මේකේ control J press කරලා මෙන්න මේකේ duplicate layer එකක් ගන්න. ඉතින් මම මේක control J press කරනවා. ඊට පස්සේ අපි දැන් මෙන්න මේ පරණ ෆොටෝ එක අපේ හරියට තියෙන අපේ full ෆොටෝ එක මෙතනින් hide කරගෙන අපි දැන් ගන්නවා මෙතන eraser tool එක. ඊට පස්සේ eraser tool එක අරගෙන අපිට ඕන් නැති කට්ටිය ටික මෙන්න මේ විදිහට ඒ අවශ්‍ය එක ක්ලික් කරලා මේ විදිහට අපි මකා ගන්නවා හිමීට. ඉතින් ඔයා මේක හරියට හිමීට කරන්න ඕනේ ස්මූත්ව ගන්නට වැඩි. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේකේ size එකම අඩු වැඩි කරගෙන ගන්නට වැඩි කරන්න. මම මුලින්ම මේක දැන් හරියට කරගන්නවා. දැන් ඉතින් ඔන්න ඔය විදිහට අපි ෆොටෝ එක ගාන්ට බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරලා හදාගත්තා. ඉතින් දැන් ඔයාලට පේනවා මෙන්න මේ අපිට අවශ්‍ය සබ්ජෙක්ට් එක විතරක් මෙන්න මේ විදිහට හරියටම සිලෙක්ට් වෙලා තියෙනවා. ඉතින් දැන් ඔයාලට තියෙන්නේ පල්ලෙහා තියෙන ලේක මෙන්න මේ icon එක ක්ලික් කරලා ඔයාලට මෙතනින් පුළුවන් ඒක හරියට හදාගන්න. දැන් අපිට තියෙන්නේ මෙන්න මේක ගිහිල්ලා කලර්ස් හදාගන්න නැති කලර්ස් හදාගන්න පුළුවන්. ඉතින් අපි ඒක පාවිච්චි කරන කැමරා රෝ ෆීල්ඩ් එක. ඉතින් ඒකට මම යනවා මෙතන ෆිල්ටර්ස් කියන ටැබ් එකට. ඊට පස්සේ මෙතන කැමරා රෝ ෆීල්ඩ් එකේ එතනට යනවා.
ඊට පස්සේ මෙන්න මේ විදිහට ඒකේ ඉන්ටර්ෆේස් එක අපිට ඕපන් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒකේ ෂෝට්කට් කී එක control shift A කියන කී එකයි. ඉතින් ඔයාලට පුළුවන් එහෙමත් මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේකේ කලර්ස් හදාගන්න නම් හදාගන්න. ඉතින් මම පොඩ්ඩක් මේක සිනමැටික් කලර්ස් විදිහට තමයි හදාගන්නේ. ඉතින් මම මෙතනට කලර්ස් දීලා මෙතන ප්‍රීසෙට් එකක් හදනවා. ඉතින් මෙන්න මේ සිනමැටික් කියන ප්‍රීසෙට් තියෙන තැනට ගිහිල්ලා පොඩ්ඩක් ඒ විදිහට මෙතනින් දෙනවා. ඊට පස්සේ මම මෙතනින් බේසික් වලට ගිහිල්ලා මෙන්න මෙතනින් පොඩ්ඩක් කලර්ස් අඩු කරගන්නවා. මෙන්න මෙතන කොන්ට්‍රාස්ට් එක පොඩ්ඩක් වැඩි කරලා හයිලයිට් අඩු කරනවා. ඊට පස්සේ ෂැඩෝ එක පොඩ්ඩක් වැඩි කරනවා. වයිට් එක පොඩ්ඩක් වැඩි කරනවා. බ්ලැක් එක හොඳටම අඩු කරනතු සාමාන්‍ය තරමට අඩු කරගන්නවා. මෙන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ මෙතනින් මුකුත් අපි කරන්නේ නැහැ. මෙතන අපි ස්ටඩුරේෂන් එක පොඩ්ඩක් වැඩි කරගන්නවා. ඒක ෆොටෝ එක ගොඩක් කලර්ඩ් වෙනවා. ඊට පස්සේ මෙතන අපි දැන් යනවා කලර් මික්ස් වලට. ඊට පස්සේ මෙතනින් වාඩි බලමු කලර්ස් ගන්නට හදාගන්න. ඉතින් මම මෙන්න මෙතන කලර්ස් අඩු කරගෙන යනවා අපිට අවශ්‍ය කලර්ස් ටික විතරක් තියාගෙන. ඉතින් ඔයා ෆොටෝ එකේ විදිහට තමයි කරන්න ඕනේ. ඔයා මේ නිකන් ෆොටෝ එක තියෙන විදිහට කරන්න යන්න එපා ඔක්කොම. ඔයාට හොඳයි කියලා හිතන විදිහට ස්ටඩුරේෂන් එක එහෙම අඩු කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ ෆීචර් එක නම් හැම Photoshop version එකම තියෙන. ඉතින් පරණම කාලේ වගේ නම් පාවිච්චි කරන්න ඒ වෙන නෑ. ඉතින් ඒක ඔයත් දන්න හැමෝම දන්නවා. ඉතින් අර සාමාන්‍යයෙන් අලුත් තියෙන Photoshop වල නම් ඉතින් මෙන්න මේ ෆීචර් එක හැමෝටම ගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් ඕක ඔය විදිහටම තියලා ඊට පස්සේ මම යනවා අනිත් ෆීචර් එකට. ඊට පස්සේ ඒකේ රෙඩ් එක අඩු වැඩි කරගෙන ඔන්න ඔය විදිහට නිකන් කරගෙන මෙන්න මෙතන මේ හදාගෙන යනවා කලර්ස් ටික. ඊට පස්සේ අපිට දැන් ඕනේ මෙන්න මේ විදිහට ෆොටෝ එක ගන්න තමයි. දැන් අපි මෙතනින් යනවා ඉෆෙක්ට් වලට. ඉෆෙක්ට් වලට ගිහලා මෙතන ග්‍රේන් කියන එක පොඩ්ඩක් වැඩි කරගන්නවා. නෑ සෝරි ග්‍රේන් කියන එක අඩු කරගෙන මෙතනින් යනවා මෙන්න මෙතන කැලිබ්‍රේෂන්ස් වලට. ඊට පස්සේ මෙන්න මෙතනිමුත් ඒක පොඩ්ඩක් අඩු වැඩි කරගන්න. ඉතින් ඔයා කැමති දේ ඒක කරගන්න මම ඉතින් අඩු කරනවා. ඊට පස්සේ මේකත් ඒ විදිහට තමයි. මේක නම් පොඩ්ඩක් ඒ ගන්න තියෙනවා. green primary කියන එක නම් පොඩ්ඩක් වැඩි කරගන්න ඕනේ. මොකද එතකොට අපිට ගොඩක් ෆොටෝ එක කලර්ඩ් ගන්න ඕනේ. දැන් අපි මෙතන ඕකේ කරමු. ඉතින් ඔයාලට පේනද දැන් අපිට තිබ්බට වඩා ගොඩක් වෙනස් වෙලා තියෙනවා ෆොටෝ එක. මොකද කිව්වොත් අපි ඉස්සර ෆොටෝ එකේ තිබ්බ මෙන්න මේ විදිහට. ඔයාලට පේනද අපේ ෆොටෝ එකේ මෙන්න මේ විදිහට. දැන් අපිට පුළුවන් ෆොටෝ එක මේ විදිහට බලන්න. අපිට ඕනේ මේක බ්ලර් කරගන්න. ඒ කියන්නේ අපිට අවශ්‍ය මෙන්න මේ මනුස්සයා විතරක් තියලා මෙන්න මෙතනින් අනිත් ටික ඔක්කොම බ්ලර් කරගන්න තමයි ඕනේ. ඉතින් අපි ඒකට අපේ පළවෙනි ලේක නැත්නම් අපේ පළවෙනි ෆොටෝ එක තියෙනනේ. අන්නේ ෆොටෝ එක එකපාරක් ක්ලික් කරලා මෙතන යනවා ෆිල්ටර්ස් වලට. ෆිල්ටර්ස් වලට ගිහලා මෙතන දිනා බ්ලර් කියලා. එතන දිනා ග්ලාෂන් බ්ලර් කියලා. අන්න එතනින් මෙන්න විදිහට බ්ලර් ෆීල්ඩ් එක දීලා මෙන්න මෙතනින් බ්ලර් කරගන්නවා. ඉතින් ඔයාගේ ඇහි මට්ටමන එක බ්ලර් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට අපිට පුළුවන් මේ ෆොටෝ එක ගන්නට බ්ලර් කරගන්න. ඉතින් ඔයා ගොඩක් බ්ලර් කරත් ඔයාගේ ෆොටෝ එක ගොඩක් කැත වෙයි. ඉතින් මෙන්න මේ විදිහට ඉතින් පොඩ්ඩක් බ්ලර් කරගත්තාම ඔයාගේ ෆොටෝ එක ඇති වෙයි කියලා මම හිතනවා. මොකද තිබ්බ විදිහත් එක දැන් ගොඩක් හොඳයි ෆොටෝ එක තිබ්බේ මේ විදිහට. දැන් ෆොටෝ එකේ තියෙන මේ විදිහට ඉතින් ඔයාලට වෙනදී ගොඩක් වෙනසක් වෙලා තියෙනවා තමයි. ඉතින් අපි දැන් මේ අපි දැන් අර අපි ගත්ත සබ්ජෙක්ට් එකෙත් දැන් පොඩ්ඩක් කලර්ස් හදා ගන්න. ඉතින් ඒකට මම control shift A press කරලා යනවා අපේ කැමරා රෝ ෆීල්ඩ් එකට. ඉතින් ඔයාලට එහෙම ගන්න බැයි නම් ඔයාලට පුළුවන් මෙතනින් අවශ්‍ය ෆොටෝ එක සිලෙක්ට් කරා ෆිල්ටර්ස් වලට ගියා. කැමරා රෝ ෆිල්ටර් වලට ගියා. ඊට පස්සේ ඔයාලට ඉතින් මෙතනත් එන්නේ ඒ වගේම තමයි. ඊට පස්සේ ඔයාලට මෙතන zoom කරගත්තා. ඔයාලට ඕන විදිහට මේක මේ විදිහට පොඩි ස්කින් එක හදාගන්න හැකියාව තියෙනවා. ඉතින් ඉතින් අච්චර දෙයක් කරපෙකින් මේකත් කරොත් ඔයාගේ ෆොටෝ එක තවත් ගොඩක් ලස්සන වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඉතින් අපිට බ්ලර් කරගන්න හැකියාව තියෙන්නේ. ඉතින් බ්ලර් කරලා විතරක් මදි හින්දා මෙන්න විදිහට අපි කලර්ස් ටිකක් හදාගත්තම අපේ ෆොටෝ එක තවත් ලස්සන වෙනවා තිබ්බට වඩා. මේ තිබ්බ විදිහ දැන් අපි එඩිට් කරාට පස්සේ මේ තියෙන්නේ පොඩ්ඩක් ඉතින් අර සුදු වෙලා ගතිය තියෙනවා මේකේ. සැටුරේෂන් එක පොඩ්ඩක් වැඩි කරගන්න මෙන්න මේ විදිහට. ඉතින් කර්ව් වල ඉගෙන පොඩ්ඩක් කර්ව් වලිමුත් හදා ගන්නවා. ගොඩක්ම හදන්න හොඳ නැහැ. ඒකට පොඩ්ඩක් අවුල් යනවා. පොඩ්ඩක් නෙමෙයි හොඳටම අවුල් වෙනවා කර්ව් වලින් හරියට කරන්න හරියට කරේ නැත්තම් මෙන්න මේ විදිහට. මටත් ඇත්තටම කර්ව් වලින් හරියට ෆොටෝ එක එඩිට් කරගන්න බෑ. අවුල් යනවා. මම මේක පොඩ්ඩක් ආයි තිබ්බ විදිහට ගත්තා. රෙඩ් වලට ගියා. රෙඩ් වලින් පොඩ්ඩක් රෙඩ් එක වැඩි කරගත්තා. ආයි තිබ්බ විදිහට හදා ගන්නවා මෙන්න මේ විදිහට.
තමයි කොන්ට්‍රාස්ට් එක වැඩි කර ගන්නවා, highlight එක පොඩ්ඩක් වැඩි කර ගන්නවා, white එක හොඳට වැඩි කර ගන්නවා. ෆොටෝ එකේ තිබ්බ විදිය දැන් මේ තියෙන විදියයි. අපි දැන් යන්න ඕනේ මෙතන saturation තියෙන තැනට. මෙන්න මෙතන මේකත් පොඩ්ඩක් up කරගත්තා. deglaze වලට ගියා. මෙතන noise reduction කියන තැනට ගිහිල්ලා මේක පොඩ්ඩක් noise අඩු කර ගන්නවා. ඉතින් ඔයාලට පේනයි noise ගොඩක් තියෙනවා මේ ෆොටෝ එකේ. ඔයාලට පේන ඇති හොඳට. මම zoom කරලා පෙන්නන්න ඕන නම් දැන් අපිට ගොඩක් noise ගතිය අඩුවෙන් බලා ගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ අපි color mixer වලට ගිහිලා තොන එතනිමුත් අපිට ෆොටෝ එක edit කරගන්න හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට saturation වලින් අපිට ගොඩක් edit කරලා ගොඩක් ලේසි වෙනවා. ඉතින් ඔයා මේ ඔක්කොම ගාන්න බලලා ඊට පස්සේ මෙතනින් ඕකේ කරන්න ඕනේ දැන්. ඉතින් ඔන්න ඔය විතර වඩ පුළුවන් දැන් බලා ගන්න පැහැදිලි, ඉතාමත් ගොඩක් පැහැදිලි ෆොටෝ එකක්. මෙන්න මේ විදිහට අපිට කැමරාවෙන් බ්ලර් කරලා ගන්න බැරි වුණත් අපි මොබයිල් එකෙන් ගත්ත ෆොටෝ එකක් බ්ලර් කරලා මෙන්න විදිහට ඇත්තටම අපි කැමරාවකින් ගත්ත විදිහට බ්ලර් කරලා හදාගත්ත ෆොටෝ එකක් විතර මෙන්න මේතන අපිට දැන් බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි Photoshop වලින් බ්ලර් කරන්න ඊට පස්සේ මේක පුළුවන් එක්ස්පෝර්ට් කරගන්න නැත්නම් සේව් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඉතින් අපි ෆොටෝ එකක් ඇත්තටම කිව්ව බ්ලර් කරන්නේ Photoshop වලින්. ඉතින් තව ගොඩක් විවිධාකාර ක්‍රම තියෙනවා. ඉතින් මම ඒවත් ඉස්සරහට ගේන්නම්. ඉතින් මම හිතනවා අද කියලා දුන්න දේවල් තේරෙන්නේ නැති කියලා. මොකද මේක තමයි දැන්ට තියෙන ලේසිම ක්‍රමය. මම හිතන විදිහට මේක තමයි ලේසිම ක්‍රමය. අර අච්චර දේවල් කරන්න ඕනේ. අර දකින්නදී මම අර ඉරේසර් ටූල් එක අරගෙන මෙතනින් අර මහමක ගියා. ඒකට පොඩ්ඩක් අවුල් වෙනවා. එතකොට ඉතින් මේ subject කියන option එකෙන් අපිට පුළුවන් ගොඩක් subject එක සමහරක් ෆොටෝ වල හරියටම ගන්න. ඉතින් මේ ෆොටෝ එකේ පොඩ්ඩක් විතර වැරදුනා අර අනිත් subject උත් මෙතන පොඩ්ඩක් select වුණා. ඉතින් ඒක තමයි මෙතන ඕන අවුල. නැත්නම් අපිට කිසි අවුලක් නැහැ. Photoshop වලින් ගන්න subject එක තෝරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි blur කරගන්න. ඉතින් මම හිතනවා අද කියලා දුන්නේ තේරෙන්නේ නැති කියලා. ඉතින් මතක් කරනවා ඔයා මේ වීඩියෝ එක බලන්න අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ඔය Photoshop එකෙන් ඉගෙන ගන්න යාළුවෝ ඉන්නා නම් එයාටත් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ share කරන්න. ඉතින් මටත් හොඳයි. ඉතින් මේ යාළුවටත් හොඳයි එතකොට. ඉතින් ඒ වගේම ඔයාට මොනවද නොතේරෙන තැනක් තියෙනවා අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඉතින් ඔයාට ඊළඟට ඕන වීඩියෝ මොනවද ඕනි කියලා අපිට පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම අපේ WhatsApp group එකේ තියෙන IC Academy Code group YouTube channel එකේ group එක. ඉතින් ඔයාට පුළුවන් ඒකට join වෙන්න මම පල්ලෙහා description එකේ link දාලා තියන්නම්. ඉතින් Instagram එකේ තියෙනවා TikTok එකේ තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් ඒවා follow කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් යාළුවනේ අපි තවදත් හොලුතු වීඩියෝ එකකින් හැමෝම ඔයාලට සුබ දවසක්.